හරි පුතේ, සියලු දෙනාටම සුබ දවසක්. අද මේ වීඩියෝ එක ගෙනාවේ 2026 BST විෂය ධාරාවෙන් A level කරන ළමයි වෙනුවෙන් කරපු වැඩක් ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. හරි, අපි වැඩේ කතා කරමු මොකද්ද කියලා. ඔයාලගේ A level විභාගයට තව තියෙන මාස 9 කාලයක් නේ. මාස 9 කාලයක් තමයි තියෙන්නේ. මාස 9ක කෙටි කාලයක් තමයි තියෙන්නේ. මේ කාලය තුල අද ඉඳන් ඔයාලා වැඩ කරලා නැතුව ඇති, වැඩ කරපු නැති කට්ටියත් ඇති, වැඩ කරපු අයත් ඇති. කමක් නෑ, අද ඉඳන් හරියට ඔයා වැඩ කරොත් ඔයාට හිතා ගන්න බැරි රිසල්ට් එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඔයා අද ඉඳන් හරියට මේ මාස 9 තුල හරියට වැඩ කරොත් ඔයාට හිතා ගන්න බැරි රිසල්ට් එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. මේ ඔයාලගේ ඒ ලෙවල් විභාගයට උදව්වක් විදියට මං විසින් ඔයාලට MCQ 250ක බුක් එකකුයි MCQ 250ක බුක් එකක්. හරිද? MCQ 250ක බුක් එකක්. ඒ බුක් එකේ තමයි මේ තියෙන්නේ. මේ බුක් එකේයි තව මේ ප්‍රශ්න 250 විවරණය කරපු වීඩියෝ පැක් එකක්. වීඩියෝ පැක් එකක්. මේ වීඩියෝ පැක් එක ඔයාලට සෑහෙන්න වැදගත්. ඒ කියන්නේ මේකේ ප්‍රශ්නයක් කතා, ඒ කියන්නේ ප්‍රශ්නයක් කියලා උත්තරයක් කියලා විතරක් නෙමෙයි තියෙන්නේ. සෑහෙන දෙයක් කරලා තියෙනවා මේ වීඩියෝ පැක් එකේ. ඒ කියන්නේ ඔයාලට රචනා ප්‍රශ්නයක් වුණත් ලියා ගන්න පුළුවන් තරමට මේ වීඩියෝ පැක් එක වැදගත් වෙනවා. ඔයාලා දැන් මං කවුද කියලා දන්නේ නැතුව ඇති, මේක මගේම නිර්මාණයක් වුණා නම් මං කවුද කියලා දන්නේ නැති ඇති. මං ගැන පොඩි විස්තරයක් කියන්නම්. මං කරේත් BST විෂය ධාරාවෙන් තමයි A level කරේ. A level කරේ 2022 අවුරුද්දේ. 2022 අවුරුද්ද තමයි A level කරේ. A level කරලා රිසල්ට් එක තිබ්බේ ඒ තුනක්. ඒ තුනක් තිබිලා දිස්ත්‍රික් ෆස්ට් කෙනෙක් වෙලා දැනට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ දෙවෙනි වසරේ තමයි උපාධිය හදාරමින් ඉන්නේ. ඔයාලට මගෙන් ගොඩක් කට්ටිය ඇහුවා තව දෙයක්, සර් මේ වීඩියෝ පැක් එකයි බුක් එකයි ගත්තොත් සර්ගේ ක්ලාස් අනිවාර්යයෙන්ම එන්න ඕනද කියලා. එහෙම දෙයක් නෑ. ඔයාලට ඒ ලෙවල් විභාගයට කරන උදව්වක් විදියට වගේ තමයි මේ බුක් එකයි වීඩියෝ පැක් එකයි නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලට මේ බුක් එකයි වීඩියෝ පැක් එකයි දෙකටම යන්නේ රුපියල් 1500 මුදලක් විතරයි. ඒ කියන්නේ මේ මුදල විතරයි ඔයාලගෙන් අය කරන්නේ. ඩෙලිවරි ගාස්තු පවා මං විසින් තමයි ඔයාලට කරන්නේ. ඔයාලට යන්නේ රුපියල් 1500 මුදලක් විතරයි. බුක් එකයි වීඩියෝ පැක් එකයි ඕන නම් මේ නම්බරේට, මේ WhatsApp නම්බරේට මැසේජ් එකක් එවන්න. බිංදුවයි හැත්තෑ හතරයි බිංදුවයි අටයි අසූ එකයි හත්සිය එක මේ නම්බරේට WhatsApp කෙටි පණිවිඩයක් එවන්න. ඔයාලට බුක් එකයි වීඩියෝ පැක් එකයි ඕන නම්. ඔයාලට වැඩ කරන්න ඕන්නේ මේ මාස නවය වැඩිත් එක්ක. මේ මාස නවයේ හරියට වැඩ කරොත් ඔයාලට හිතා ගන්න බැරි රිසල්ට් එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. හරි, වැඩ කරන ඔයාලා හැමෝටම ජයෙන් ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.